சொந்தத்தை பார்வையிட்டதில்லா அது கடனவாம் இத்தன் பாரம் லுக்கல்லே அப்படியான் தின்னே दावसे देखो बु देवनी कोटिया Wildscope channel ini api adat jenama mana udjana yang kita langkawi tiada syarat sama mana udjana kaling ni mana udjana yalu mana udjana tikke kita ikabat dulu lah sama itu punya dengi kebenar mana udjana kiri ada engkau tiada nama ini sama kumana kumana mana udjana kumana pakai kita nak mungkin highway ini khati pada pernah nak apa doktor iya kalau naya ini nama ini सेंधा इन्ना तारे तो सेंधा आएगा शानकारी वासम ने ब्लॉक की किन कुटिए क्या करना था भाई कुटिए ने भी कुटियो ने एक ने भी नहीं एक ने भी कुटियो यहाँ करे अन्य इतना अभी बलाप्रत्येक ना कुटियो अम्बे के ला अभी बालमु अभी टा कुटियो अम्बे दिखे ला इकड़म बालन ini sendiri produk kita ada kita pula sendiri ke alia parate no parate ini ni wahana orang camp ada ni sa mana alia kita ahar ada no ona yang kene kita rukshala taha satta ajnya panata tanu adikarane magin dada niyama kerana pulua anikar megalun teme sulu ahar dene keing wen ne honak neve naraka langka minisu camp bedah dah agen kaya wat वनसात तुम टेक आदाल वैन ने अभी एक पिनक के लिए हितू आत ये आयट अभी दिन कैम वाली मेन्ना पुलवां हानी गुड़ाक वैडी मैं वना अली अत्तुं टे वनोद्यान तुला ओन तरंग कैम थी येनो अली एक सामान्य गुड़ाक अविदल तमाई कैम होया गा एक तमाई अली अंगी स्वभाविक आहार रटा है बे मिनिसु मेह में क� मैं अलियत तो हुरुएला इन्नो पार टेबल लम कैम होया गन। ये वकाला मैं वना अली आसनी पोएनो। मैं आये ट सुअकलन नोह के आकारे लिडरोगुना थे देन्न पुलवा। हदित सेवत मैं याना वाहने एकिं कैम नोदुन्नोत। वाहने ट गहल हारी कैम होया गन न तमाय मैं आये दम पुर्दुएला इन। मेथी ने ये वके वीडियोस टिका। இத்திங் அப்பிட புள்ளுவான்ன மீங் இதிரேடாத் மே வணசத்துன்று கேமதினேக நவாத்தான் ஏகையாலட ஹொதக்குவை காலையாக் கியத்தி மேயாலாய் கெலேடமு ஹுருவேவி தாம் உலங்கேகின் ஹரி இன்னே கிலோமேட்டர் துன்சி பணாக்குத்திர் எவில்லதியின்னதே துன்சி யக்குத்திர் துன்சி பணாக்கு எவில்லதியின்னதேனட அப்பி half day கக்தமை அன்னிதாயின்னது பலவினிதவசி கேட்ட full day Jing api itu, entah kodak parak kui, jangan kami lasan tenaga naik itu na hulangi hari, lahu gelak kali, hari mula lasan ayat itu na,
අපි ඉක්මනට කැලේ ඇතුළට යන්න තමයි බලන්නේ. අපි යන් කැලේට. අරුගම්බේ අරුගම්බේ තමයි පහුනේ. මාන් ලස්සනයි සුද්දොත් ඉන්න පොඩ මේ පැත්ත. තාම යනකම පානමිදල කිලෝමීටර් 19ක් ඇතුළට යන්න ඕනේ කුමුණ වනෝද්‍යානයට. දැන් මේ යනකමන් ඉන්නේ මේක ගුරුපාරක්. ලොකේෂන් තියෙනවා මේ එන්ට්‍රන්සෙන් ඇතුළට දාලා අපි දැන් ආව වනෝද්‍යානයට. සෆාරි ජීප් එක ගන්න තමයි යන්නේ. දැන් අපි බහැල බලු ටික දාගෙන කැලේ ඇතුළට යමු ටක්කා. මේ තමයි අපි යන්න යන වාහනේ. දුෂාන් ඉන්න කට්ටි පොඩ්ඩක් ඇස්ති කරනවා. ඇතුළට යන්න ලංකාවේ ගිනිකොණ මුදු තීරයට ආසන්නව තමයි කුමන වනෝද්‍යානයේ පිහිටලා තියෙන්නේ. වර්ග කිලෝමීටර් 35,000කට වඩා වැඩි ප්‍රමාණයක් තියෙනවා. කුමන වනෝද්‍යානයට දැන් තමයි අපි හරියටම වනෝද්‍යානයට ඇතුළුනේ. අපි යන් අපි බලමු. මේ කුමන වනෝද්‍යානය අභය භූමියක් විදිහට ප්‍රකාශ කරලා තියෙන්නේ 1938. කුමන කිව්වම පක්ෂීන්ට තමයි ගොඩක් විශේෂ වෙන්නේ. පක්ෂි විශේෂ 255ක් විතර වාර්තා වෙලා තියෙනවා. පාදයාත්‍රා යන කණ්ඩායම මේ දවස්වල පාදයාත්‍රා යනවා. මේ පාදයාත්‍රාව පටන් ගන්නෙ යාපනයේද. යාපනයේ ඉඳලා කතරගම දේවාලයට යනකම් ගමන මෙයාලගේ ඩ්‍රීම් එකක්. ඒක ගොඩක් අයට සම්පූර්ණ කරගන්න වෙන්නෙත් නැහැ. හැබැයි මේ ගමන සම්පූර්ණ කරන අය හිතන්නේ ඒක එයාලට දෙවියන්ගෙන් ලැබුණු ආශිර්වාදයක් කියලා. මේ ගමනේ කොමන ඉඳන් කතරගම දක්වා කොටස තමයි ලේසිම හරිය. සාමාන්‍යයෙන් දවස් 7ක් විතර කැලේ මැදින් මේ අය යනවා. යාපනයේ ඉඳලා එන බැතිමතුන්ට ඔකඳ දක්වා එන්න දවස් 30ක් විතර ගත වෙනවා. ඒක තමයි මෙයාලගේ මේ ගමනේ අමාරුම කොටස වෙන්නේ. මේ යන නඩේ කවුරු හරි එක්කෙනෙක් මේ ගමන සම්පූර්ණ කරනවා. කතරගම දෙවියන්ට බාරහාර ඔප්පු කරන්න වගේම ලෙඩ රෝග සුව වෙන්න කියලා හිතාගෙන තමයි මේ අය මේ පාදයාත්‍රාවේ ගමන් කරන්නේ. හැම අවුරුද්දෙම කතරගම පෙරහැර පටන් ගන්න නැකත තීරණය කළාට පස්සේ තමයි මේ අය යාපනයේ ඉඳලා එන්න පටන් ගන්න. ඒ කියන්නේ පෙරහැරට හරියටම මාසෙකට විතර කලින් ඉඳලා තමයි මේ අයගේ මේ ගමන පටන් ගන්න. යාපනයෙන් එන බැතිමතුන්ට අමතරව ඔකඳ දේවාලයේ අසලිනුත් විශාල බැතිමතුන් පිරිසක් මේ පාදයාත්‍රාවට එකතු වෙනවා.
බස්ලාගට අනගම අවස් දෙකක් රෑ දෙකක් කියන්නවා කිරිකල්පේ බංගලෝයගේ. මේ කුමන වනෝද්‍යානය අභය භූමියක් විදිහට ප්‍රකාශ කරලා තියෙන්නේ 1938 දී. කුමන කිව්වම පක්ෂීන්ට තමයි ගොඩක් විශේෂ වෙන්නේ. පක්ෂි විශේෂ 255ක් විතර වාර්තා වෙලා තියෙනවා. කුමන පක්ෂීන්ගේ ප්‍රධානම අවජනන ප්‍රදේශයක් විදිහට නම් කරන්න පුළුවන්. මෙන්න ද සද්දන්ටේ පාර වැදට වෙලා අතු කඩනවා මෙතන පාර බ්ලොක් කළා අපිට යන්න දෙන්නේ. මෙතනදී කියන්න ඕන දේ තමයි වනෝද්‍යානයක් තුල සැරිසරද්දී මේ වගේ සතෙක් අපි ඉස්සරහට හම්බුනොත් අපි කරන්නේ ආව මගහැරලා යන්නේ. කොයි වෙලාවකවත් ඒ සතාට අවහිරයක් වෙන විදියට අපි කැලේ හැසිරෙන්නේ නැහැ. දැන් අපි හරවන් යනවා. අපි මේ පාරේ යන්න ගියේ. පාරේ යන්න විදියක් නැහැ. පාරම දෙකන ඉන්නගෙන. දැන් අපි ආයෙ හරවන් යනවා. දකුණේ සිට කුඹුක්කන් වයට මායිම්ම තමයි කුමන වනෝද්‍යානය පිහිටලා තියෙන්නේ. හැම අවුරුද්දෙම අප්‍රේල් ජූලි මාසවල තමයි පක්ෂීන් දහස් ගණනින් කුමන වගුරු බිම්වලට ඇදී එන්නේ. කලින් කුමන වනෝද්‍යානයේ කුරුල්ලන් සඳහා ප්‍රසිද්ධ වුණත් දැන් නම් බොහෝ වනජීවී ඡායාරූප ශිල්පීන් සහ සංචාරකයන් එන්නේ කොටියන්න බලන්නයි. දෙවැනි දවසට යන්න හදන්නේ කිරිකල්පේ බංගලෝරේ ඉඳලා අපේ කට්ටිය නැගිනවා උදේ 6යි වෙලාව 6ටත් නෑ තාම ස්පෙෂල් පළවෙනි රාත්‍රිය ගත කරේ මෙතන. මෙතන තමයි අපි අද තින්නේ කිරිකල්පේ බංගලෝයේ. මේ තින්න අපේ සගේ අපි යන්න යන දුෂාන් එක්ක. හරි හරි ඉන්න ඉස්සර දුෂාන් සමග අපි කැලේ ඇතුළට යන්නේ. කුමන වන උද්‍යානයේදී පිරිමි කොටියන් 34 දෙනෙකුයි ගැහැණු කොටියන් 36 දෙනෙකුයි මේ වෙද්දි හඳුනාගෙන තියෙනවා. ඒ කියන්නේ කොටි 70කට අධික ගහනයක් කුමන වන උද්‍යානයේ වාසය කරනවා. අපිට එලාම් කෝල්ලයක් ඇහුණ උදේ පාන්දර. බලමු. එලාම් කෝල්ලයක් කියලා කියන්නේ සතෙක් තව සතෙක්ට බය වෙලා කෑ ගන්න හඬට. කවුද කෑ ගැව්වේ? මුවාද? වැඩිපුරම එලාම් කෝල් දෙන්නේ මුවෝ, ගෝන්නු, රිලව්, වඳුරෝ, නරි මේ වගේ සත්තු තමයි. මේ එලාම් කෝල් නිසා අපිට කොටිය හොයාගන්න එක ටිකක් ලේසි වෙනවා. වර්තමානයේ කුමන කියලා කියන්නේ කොටින්ගේ විශේෂ බලකොටුවක්. 2017 වසරේ ඉඳන් 2019 වෙනකම් කරපු අධ්‍යයනයකින් තමයි මේ කොටියම් පිළිබඳව දත්ත හොයාගෙන තියෙන්නේ.
අපිට ඒ පාරත් කොටියෙක් නම් බලාගන්න හම්බුනේ නෑ. සුපිරිඇතිනනේ කිරිකල්පේ බංගලෝයකඉඳලා තැන් ආයත් කැලේ යනවා කැලේට යනවා තුනා මාට්ටි දෙතු වෙලාව හවස ඔක දවල් මේට ගොඩක් අවුව ඒක හින්දා පීතුවකොට හවස්සලා ආයලිට වෙන්න ඕනි කියලා ඉතර අතර තුනා මාට්ට විතරතු වෙලා ආය කැලේට යන බංගලෝ හිද ඉක්වට මාරුවමු අපිට එලිෆන්ට ටැක් එක අපේ යන්න කෙලකි වෙන ප
අධිවසනය ද අපි මේ බ්ලොග් එක මෙතනින් ඉවර කරනවා. කොටිය වල්ලගත්ත විදිහ ඊළඟ බ්ලොග් එකෙන් බලමු.